හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයුබෝවන් යාළුවනේ. පාඩම් අංක 17 lesson number 17 lesson 17 වාක්‍ය නිර්මාණය නැත්නම් sentence කියන පාඩමේ හතරවෙනි කොටසින් තමයි අද මම ඔයාලව හම්බෙන්න ආවේ. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් ඔයාලට ඉංග්‍රීසි සරලව ඉගෙන ගන්න මගේ YouTube channel එක subscribe කරන්න. හොඳයි. අපි එහෙමනම් අද පාඩම වාක්‍ය නිර්මාණය කිරීමේ තවත් අංගයක් අද ඉගෙන ගනිමු. අපි කතා කරා verbs ක්‍රියාපද කියන වීඩියෝ එකේදී අපි කතා කරා ක්‍රියාපදවල ස්වරූප තියෙනවා කියලා. විවිධාකාරයේ ස්වරූප. මේ යටතේ අපි ස්වරූප 3-4ක් ගැන කතා කරා. මෙතනදී අපි බලමු මේ එන ක්‍රියාපදය වාක්‍යයක් විදිහට කොහොමද යෙදෙන්නේ? වාක්‍යයක් එහෙම නැත්නම් වාක්‍යයක්. අපි දැන් ගමු go කියන ක්‍රියාපද. go කියන ක්‍රියාපද. go කියන verb එකේ තේරුම තමයි යනවා කියන්නේ. go කියන ක්‍රියාපදේ තනියම ගත්තාම මේකේ තේරුම තමයි යනවා කියන එක. එතකොට අපි මේ boy කියන නාම පදය a boy කියන ආටිකල් එකත් එක්ක a boy කියන්නේ පිරිමි ළමයෙක්. එහෙමනම් පිරිමි ළමයෙක් යනවා. a boy goes. ඇයි යාළුවනේ මෙතන goes වෙන්නේ? අපි කතා කරා ක්‍රියාපදයක් ඒක වචන නාම පදයක් සමග සම්බන්ධ වෙන විට ක්‍රියාපදයක් ඒක වචන නාම පදයක් සමග සම්බන්ධ වෙන විට අපි සලකන්නේ ක්‍රියාපදය ඒක වචන ස්වරූපයේ විදිහට. ක්‍රියාපදය ඒක වචන ස්වරූපේ නම් නාම පදයක බහුවචන ස්වරූපය වගේ s o es ves ආදී වශයෙන් ඒක වචන බවට පත් වෙනවා. එහෙමනම් go කියන ක්‍රියාපදය පදේ ඒක වචනේ තමයි goes කියන්නේ. එතකොට අපේ a boy කියන නාම පදයට ගැලපෙන ක්‍රියාපදය වෙන්නේ goes කියන ක්‍රියාපදය. එතකොට අපි go කියන ක්‍රියාපදයේ go කියන ක්‍රියාපදයේ go කියන verb එකේ මූලික ස්වරූපය වෙන්නේ go නේ. එතකොට මේකේ ඒක වචන නාම පදයක් සමග ගැලපෙන්නේ. ඒක වචන නාම පදයක් සමග සම්බන්ධ වෙන ක්‍රියාපද පැටර්න් එක වෙන්නේ goes කියන ක්‍රියාපදය. එහෙමනම් අපිට වාක්‍ය ලියන්න පුළුවන් a boy goes. මේ වාක්‍ය ගත්තොත් අපිට නාම පදයක් තියෙනවා. එහෙම නැත්නම් උක්තයක් තියෙනවා, වාක්‍යාර්ථයක් තියෙනවා. ක්‍රියාපදයක් තියෙනවා. a boy goes. පිරිමි ළමයෙක් යනවා. පිරිමි ළමයෙක් යනවා. අර්ථවත් වාක්‍යයක්. පිරිමි ළමයා මොකද කරන්නේ? යනවා. එක්තන අර්ථයක් තියෙනවා. එතකොට ඒක අපි කියන සම්පූර්ණ වාක්‍යයක්. a boy goes. හොඳයි. එතකොට ඒක තේරෙනවා පිරිමි ළමයෙක් යනවා. අපිට ඔන්න ඔය විදිහට noun එකකට verb එකක් නාම පදයකට ක්‍රියාපදයක් එකතු කරලා සරල වාක්‍ය ඔය විදිහට නිර්මාණය කරගන්න පුළුවන්. අපි යමු දෙවෙනි අවස්ථාවට. boys go. දැන් යාළුවනේ මම තව දෙයක් මෙතනදී නැවත පැහැදිලි කරන්නම්. අපි කතා කරා ආටිකල් ගැන. ආටිකල් a and the කියන ආටිකල් අපි නාම පදයක් සමග a and the කියන ආටිකල් යෙදෙන බව අපි කතා කරා. නමුත් යාළුවනේ හොඳට මතක තියාගන්න ඕන තව දෙයක් තියෙනවා. නාම පදය බහුවචන නම් හොඳට මතක තියාගන්න එක. නාම පදය බහුවචන නාම පදයක් නම් a and the කියන ආටිකල් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට අවශ්‍ය නම් the කියන ආටිකල් එක දාන්න පුළුවන්. නමුත් නොදා ඉන්නත් පුළුවන්. ඒ කියන්නේ අපිට the boys එහෙම නැත්නම් boys කියලා වචන දෙකම පාවිච්චි කරන්න පුළුවන්. නාම පදේ ඒ ආකාර දෙකකින් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ බහුවචනය නාම පද සඳහා ආටිකල් යෙදීම අත්‍යවශ්‍ය නැත. a and කියන දෙක නම් කොහොමදත් යෙදෙන්නේ නැහැනේ. මොකද a and අපි පාවිච්චි කරන්නේ ඒක වචන සඳහා. හොඳයි. එතකොට boys boys කියන්නේ පිරිමි ළමයි. පිරිමි ළමයි නම් පිරිමි ළමයි කියන්නේ boys. එතකොට පිරිමි ළමයි කියන්නේ බහුවචනයක්. මේ බහුවචනයත් එක්ක යන්නේ ක්‍රියාපදයේ බහුවචන ස්වරූපය. එතකොට boys go. පිරිමි ළමයි go. පිරිමි ළමයි go. පිරිමි ළමයි යනවා. boys go. හොඳයි. අපි බලමු මේ ing ෆෝම් එක. මොකද්ද ing ෆෝම් එක කියන්නේ? ක්‍රියාපදයක ing ෆෝම් එක කියන්නේ යාළුවනේ
යමින් ඉන්නවා. කමින්, යමින්, බොමින් මොකක් හරි ඒ වැඩක් මේ අවස්ථාවේ. ඒ අපි කතා කරන අවස්ථාවේ ඒ වෙලාවේ කරනවා එහෙම නැත්නම් ඒ වෙලාවේ ඒ ක්‍රියාවේ නිරත වෙනවා කියන එක තමයි පාඩම් කරමින් සිටිනවා. හ්ම්? පොතක් කියවමින් සිටිනවා. reading a book. reading a book. ටීවී බලමින් සිටිනවා. watching television. watching television. බත් කමින් සිටිනවා. eating rice. eating rice. ඔන්න ඔය විදිහට අපි දැන් මෙතන එනවා කොහොමද? a boy is going. හරි. එතකොට පිරිමි ළමයෙක් is going කියන යාළුවනේ යමින් සිටිනවා. මෙතනදී is කියන ක්‍රියාපදය අපි දන්නවා සාමාන්‍ය එහෙම නැත්නම් ලෙක්සිකල් verb එකක්. එහෙම නැත්නම් තනියම ලියන්න පුළුවන් ක්‍රියාපදයක් විදිහට දෙන්නත් පුළුවන්. ඒ වගේම මෙතනදී is කියන ක්‍රියාපදයේ going කියන ක්‍රියාපදයට සමග going කියන ing form එකත් සමග is යදලා තියෙන්නේ උපකාරක ක්‍රියාවක් විදිහට. helping verb එකක් විදිහට. අපි කතා කරා verb ගැන ඉගෙන ගද්දි helping verb එකක් is going. එතකොට a boy is going. පිරිමි ළමයෙක් යමින් සිටිනවා. පිරිමි ළමයෙක් යමින් සිටිනවා. හොඳයි. අපි බලමු ඒකේ බහුවචනය ගත්තොත්. අපි ඒ වගේ ආටිකල් එකක් අවශ්‍ය නැහැ. boys are going. එතකොට is කියන ක්‍රියාපදයේ බහුවචනේ තමයි යාළුවනේ are කියන එක. is කියන ක්‍රියාපදයේ බහුවචනේ are කියන එක. එතකොට are කියන උපකාරක ක්‍රියාව සමග going කියන ing form එක. go කියන ක්‍රියාපදයේ ing form එක එකතු වෙලා හැදෙනවා. එතකොට පිරිමි ළමයි යමින් සිටිනවා. boys are going. බහුවචනය එතනදී. boys are going. අපිට ඒක වාක්‍ය ඒ විදිහට සකස් කරගන්න පුළුවන්. අපි යමු තවත් ආකාරයකට. has gone. gone කියන පැටර්න් එක. gone කියන්නේ යාළුවනේ ගිහිල්ලා තියෙනවා. නැත්නම් ගිහිල්ලා. කාලා තියෙනවා, බීලා තියෙනවා. වා නුවර ගිහිල්ලා තියෙනවද? මම නුවර ගිහිල්ලා තියෙනවා. එතකොට ඒ වගේ. එහෙනම් දැම්මොත් කොහොමද මේ වාක්‍ය කියන්නේ? A boy has gone. පිරිමි ළමයෙක් has gone කියන්නේ ගිහිල්ලා තියෙනවා. ඒතර පිරිමි ළමයෙක් ගිහින් තියෙනවා. පිරිමි ළමයෙක් ගිහින් තියෙනවා. බහුවචනය වෙද්දී has කියන උපකාරක ක්‍රියාවේ බහුවචනය වෙන්නේ have කියන වචනේ. ඒකට boys have gone. පිරිමි ළමයි ගිහිල්ලා තියෙනවා. හොඳයි යාළුවනේ. අද අපි කතා කරේ go කියන ක්‍රියාපදය අපේ මූලික සිද්ධාන්ත ආකාරයට ක්‍රියාපදයේ යම් යම් අවස්ථාවල වෙනස් වෙමින් යෙදෙන්නේ කොහොමද කියලා. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් තවදුරටත් මෙන්න මේ වාක්‍ය හැදෙන ආකාරය තවදුරටත් ඉගෙන ගන්න. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් බොහොම ස්තුතියි. අපි එහෙනම් තව වීඩියෝ එකකින් හමුවෙමු. Thank you.